ගරු සභාපතිතුමනි ශ්‍රී ලංකා බැංකුව ස්වාධීන වීම ගැන තමයි අද කතා කරන්නේ. ඒකට කැබිනට් අනුමැතිය ලැබුණා. ඊට පස්සේ 2023 පෙබරවාරි මාසේ 23 වෙනි දින ගැසට් පත්‍රය පළ කළා. ඊට පස්සේ ශ්‍රේෂ්ඨාධිකරණයේ සංශෝධන වලට ලක් වුණා. දැන් මහ බැංකුව ස්වාධීන වෙනවා කිව්වම අත වශයෙන්ම සැකයක් මතුවෙනවා. ඒ මොකද තම ආධිපත්‍ය පතුරලා විනිවිදභාවයෙන් තොරව රජයේ අධීක්ෂණයෙන් තොරව මේ කටයුතු කරගෙන යයි කියලා. නමුත් එහෙම වෙන්නේ නැහැ. ඒ මන්ද මහ බැංකුවේ කාර්යයන් සම්බන්ධ මාස 4කට සැරයක් පාර්ලිමේන්තුව පත් කරන කමිටුවක් කින් ඒක විමර්ශනයට ලක් කළ හැකි. ඒ වගේම තමයි මහ බැංකුව විසින් ළඟා කරගත යුතු උද්දමන ඉලක්කය අමාත්‍ය මණ්ඩලය විසින් නිශ්චය කළ හැකි. ඒ වගේම තමයි ප්‍රශ්නයක් උනේ මුදල් මුද්‍රණය කිරීම ගැන. උදාහරණයක් ඇටියට රටේ ව්‍යසනයක් එහෙම නැත්නම් නිෂ්පාදන කඩාවැටීමක් වුණාම උදාහරණයකට පසුගිය කොරෝනා සමයේ රාජ්‍ය සේවකයෝ 16 ලක්ෂයකට පඩි දුන්නා, සමුද්‍රය දුන්නා, විශ්‍රාම වැටුප් දුන්නා. මේ ගෙව්වේ මුදල් මුද්‍රණය කරලා. ඉතින් මහ බැංකුව ස්වාධීන වුණොත් ඒ වගේ අවස්ථාවක රජයට අවශ්‍ය විදියට එහෙම කළ හැකිද කියලා ප්‍රශ්නය මතුවෙනවා. නමුත් මේ අවස්ථාවේ ඒ වගේ අවස්ථාවක මුදල් අමාත්‍යාංශය විසින් පාර්ලිමේන්තුවට යෝජනා ගෙනල්ලා පාර්ලිමේන්තුව එක සම්මත වුණොත් මාස 3ක නැත්නම් 4ක කාලයක් තුලදී ඒ වගේ මුදල් මුද්‍රණය කිරීමට හැකි වෙනවා. ඒක නිසා විනිවිදභාවයෙන් සහ අධීක්ෂණයක් කළ හැකි. ඒ වගේම තමයි රජයේ යම්කිසි පාලනයක් තිබේ නම් ඉතින් පාලනක මණ්ඩලය සහ මුදල් ප්‍රතිපත්ති මණ්ඩලය විසින් තීරණ අරගෙන ඒ ස්වාධීනව ඒ කටයුතු කළාට කමක් නැහැ කියන මතය තමයි අපි ඉන්නේ. අද අපි ඉන්නේ ගරු සභාපතිතුමනි මේ ආර්ථික අර්බුදයක මේ බංකොලොත් රටක් ලෙස අපි ප්‍රකාශ කළා. නමුත් මේ ප්‍රකාශය නිවැරදි නොවන බව මම බොහෝ අවස්ථාවල ප්‍රකාශ කළා තියෙනවා. ඒ නිසා අපි අපි ඒක නිසා ඒ බංකොලොත් බව කියු නිසා අපි දැන් IMF එකට නැත්තම් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට කොටු වෙලාම තියෙන නිසා ඒ වගේම තමයි බංකොලොත් තුනේ අපේම වර්ධි කියලා කියනවා නම් ඒක වැරදි. මොකද යහපාලන රජයේ කාලේ තමයි ජාත්‍යන්තර සයිබරි බැඳුම් කර ISBs 12.5 බිලියන් ඩොලර් බිලියන 12.5 ඒ කියන්නේ ඩොලර් මිලියන 12500ක් අරගත්තා. ඒ අරගෙනත් අපේ ආර්ථික වේගය 7 ඉඳන් 2.5 දක්වා අඩු වුණා. නමුත් කොරෝනා ආපු නිසා ගෝඨාභය ජනාධිපතිතුමාගේ කාලේ ඒ සංචාරක ව්‍යාපාරයෙන් අපිට ඩොලර් බිලියන 5ක් පමණ නැති වුණා. ඒ වගේම තමයි විදේශ ප්‍රේෂණ ඩොලර් බිලියන 7ක් පමණ නැති වුණා අවුරුදු දෙකක් තිස්සේ. ඒ වගේම තමයි සංචිතීය තිබ්බ මුදල් එන්න සඳහා වියදම් කළා. ඒක නිසා මේ බංකොලොත් භාවයට අපි පමණක් නෙමේ යහපාලන රජයත් බොහෝ දුරට වක්කිය යුතුයි කියන එකත් මේ අවස්ථාවේදී කියා සිටිනවා. ඒ වෙනම් මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ එන්නට ගරු සභාපතිතුමනි අපි ණය ප්‍රතිව්‍යුහගත කිරීමට කතා කරගෙන යනවා. විදේශ ප්‍රේෂණ වැඩි කරනවා. ඒ වගේම සංචාරක ව්‍යාපාරය දියුණු කරන්න කතා කරනවා. අපනයනය වැඩි කරන්න කතා කරනවා. නිෂ්පාදනය වැඩි කරන්න කතා කරනවා. නමුත් මේ වගේ අවස්ථාවලදී මේ ද්‍රවිඩ මන්ත්‍රීවරු මොනවද කරන්න හදන්නේ? ඔවුන් කරන්න හදන මේ බලය බෙදන්න සහ 13 වෙනි සංශෝධනය ක්‍රියාත්මක කරන්න බල කරනවා. ඉතින් මේකවද මේ වෙලාවේ කළ යුතු දේ. රට ගැන අංශු මාත්‍රයක්වත් ආදරයක් තියෙනවා නම් මේ වගේ අවස්ථාවක මේ බලය බෙදීමක් නැත්නම් 13 වෙනි සංශෝධනයක් ගැන කතා කරන්නේ නැහැ. ඒක හරියට කල දුටු කල වලහි ගන්නවා. ඒකම තමයි රැවුලපත්තු වෙනකොට සුරුට්ටුපත් කරනවා වගේ කතාවක් තමයි දැන් මෙතන වෙන්නේ. ඉතින් ඒක නිසා මේ ක්‍රියාව අපි දැඩිසේ හෙලා දකිනවා. අපි වගේ පොඩි රටක බලය බෙදන්න බෑ. බලය විමධ්‍යගත කරන්න පුළුවන්. The power can be devolved, devolution can be done, but the power cannot be decentralized. Power can be decentralized, but it cannot be devolved. අනික තමයි ද්‍රවිඩ සන්ධානයේ සමස්ත දෙමළ ජනතාවම නියෝජනය කරන්නේ නැහැ. ඔවුන් මහමැතිවරණයෙන් ගත්තේ දෙමළ ජනතාවගේ ඡන්ද 3,27,168ක් පමණයි. ලංකාවේම දෙමළ ජනතාව ගත්තොත් 11%ක් තමයි ඔවුන් අරන් තියෙන ඡන්ද. ඒ වගේම තමයි උතුරේ දෙමළ ජනතාව ගත්තොත් 30.35ක් තමයි ද්‍රවිඩ සන්ධානයේ අරන් තියෙන. එහෙමනම් ද්‍රවිඩ සන්ධානයට අවශ්‍ය දේ දෙමළ ජනතාවට අවශ්‍යයි කියලා කියන්නත් බෑ. ඒ වගේම තමයි ද්‍රවිඩ සන්ධානය දෙමළ ජනතාව නියෝජනය කරනවා නම් මැතිවරණ දිස්ත්‍රික් 22කින් ඇයි 5ක පමණක් තරඟ කරන්නේ? අනෙක් දිස්ත්‍රික් වල ඉන්න දෙමළ ජනතාව නියෝජනය කරන්නේ නැත්තේ ඇයි කියන ප්‍රශ්නයක් මෙතෙන්දී මතුවෙනවා. අනෙක තමයි ඉඩම් සහ විශේෂ වරප්‍රසාද දෙනවා නම් ගරු සභාපතිතුමනි එක පළාතකට පමණක් දෙන්න බෑ. හැම පළාතකම ඒක දෙන්න අවශ්‍යයි. නැත්නම් ඒක අපේ ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීමක්. අපේ රටේ රටක්
අතීතයේ අපි දන්නවා මේක ඒකී බව ආරක්ෂා කරන්න දහස් ගණනක් මුතුන් මිත්තෝ දිවිපිදුවා ඔවුන්ගේ ආත්ම ගෞරවය සහ සියලු දේ නැති කරගත්තා. නමුත් වර්තමානයේ වගේම තමයි මේ රට බෙදෙන ත්‍රස්තවාදී යුද්ධයෙන් 29000ක් මැරුණා, 14000ක් ආබාධිත වුණා සම්පූර්ණයෙන්ම ස්ථීර වශයෙන්. ඉතින් එහෙම කළා ආරක්ෂා කරන ඒකේ රට ද්‍රවිඩ දේශපාලඥ අවශ්‍ය විදියට අපි බෙදන්න කොහොමත් ඉඩ දෙන්නේ නැහැ. 13 අපිට බලෙන් පැටව එකක් ඉන්දියාව අපි එක දන්නවා. 1987 වඩමාරච්චි යුද්ධය වෙලාවේදී යුද්ධය අවසන් කරන්න ඕන මෙන්න තියෙද්දී ඉන්දියාව අපේ ගුවන් පතය නැත්නම් ගුවන් අවකාශය උල්ලංඝනය කරලා උඩින් පරිප්පු දාලා මේ යුද්ධය නැවැත්තුවා. ඊට පස්සේ බලෙන් 13 වෙනි සංශෝධනය අපේ කරේ පැටවුවා. මා කියා සිටිනවා ඉන්දු ලංකා ගිවිසුම අද වෙනකොට බලාත්මක නෑ. මොකද ඉන්දියාවේ තිබ්බ කොන්දේසි ඉන්දියාවට ඉෂ්ට කරන්න බැරි වෙච්ච නිසා. ඉතින් වගේම තමයි අපි දන්නවා දෙවිඩ සන්ධානය කියන්නේ කොටි ත්‍රස්තවාදී කණ්ඩායමේ දේශපාලන හස්තය 1983 ඉඳන් අවුරුදු 37ක් ඒ කොටි ත්‍රස්තවාදීන් උතුරු පාලනය කළා. ඒක එක සිංහල පාලකයෙක්වත් හිටියේ නැහැ. නමුත් කොටි පාලනය කරපු යටතේ දෙමළ ජනතාව සතුටින් සිටියාද නැත්නම් සුවින් සිටියාද කියලා මම අහන්න කැමතියි. අපි දැක්ක හිටපු ඇටි. නමුත් අද කොච්චර දුරට යාපනයේ දියුණු වෙලා තියෙනවද? ඔවුන් අද හොඳට ඉගෙන ගන්නවා. ඔවුන් හොඳ රැකියාවල් කරනවා. පිට රටවලට යනවා. දකුණේ තියෙන ඉඩම් ගන්නවා. ඉතින් ඒ වගේම තමයි 52ක් පමණ දෙමළ ජනතාව අද ඉන්නේ සිංහල ජනතාව සමග ඉතාම සුහදව. ඉතින් එහෙමනම් දැන් තියෙන ජනවාර්ගික ප්‍රශ්නේ මොකක්ද කියන එක මම මේ සභාවේදී අසා සිටිනවා. ඒ වගේම තමයි සුද්දෙන් පස්සේ අපි උතුරේ කරපු දැවන්ත සංවර්ධනය ගත්තාම උතුරේ වර්ධන වේගය 22 වෙනකොට ලංකාව රටේම වර්ධන වේගය 7%යි. එච්චර සංවර්ධනය කරලා තියෙනකොට මේ ජනාධිපතිතුමා හම්බෙලා මේ වගේ නැති ප්‍රශ්න ඇති කරන්න එපා කියන එක මම මේ අවස්ථාවේදී දෙවිඩ දේශපාලඥයන්ගෙන් ඉල්ලා සිටිනවා. අද මේ වගේ අවාසනාවන්ත තත්ත්වයක් ඇති වුණේ ඇයි? සභාපතිතුමනි ඇති වුණේ දෙවිඩ දේශපාලඥයෝ කවදාකවත් බය වුණේ නැහැ බොරු කියන්නේ. නමුත් සිංහල දේශපාලඥයෝ හැමදාම බය වුණා ඇත්ත කියන්නේ. ඒක තමයි වුණේ. ඒකින්ද බොරු කියලා ඔප්පු කළේ නැහැ. ඒක නිසා අන්තර්ජාතික ප්‍රජාව ඒ බොරු පිළි අරගත්තා ඔවුන්ගේ භූ දේශපාලන වාද සඳහා. දෙවිඩ සන්ධාන එක්සත් රටක බලය බෙදීම කියලා කියනවා. නමුත් එක්සත් කියන්නේ ඉතා විශාල රටවල්. එක්සත් ඇමරිකා ජනපදය. එක්සත් ඇමරිකා ජනපදයේ ප්‍රාන්ත 50ක් තියෙනවා. ඒක කුඩාම ප්‍රාන්තයේ වෙස්ට් වර්ජිනියා. ලංකාව තරම් ලොකුයි. ලොකුම ප්‍රාන්තය අලස්කා. ඒක ලංකාවගේ 29 ගුණයක් ලොකුයි. ඒ කියන්නේ මේ විශාල රටවල් තමයි මධ්‍යම රාජ්‍යකින් පාලනය කරන්න බැරි නිසා එක්සත් කරන්නේ අපේ එක්සත් කරන්නේ. එතකොට අපේ වගේ කුඩා රටක් එක්සත් කරනවා නම් ඇත්ත වශයෙන්ම මේක ඊටාම විහිළුවක් කියලා තමයි මේ අවස්ථාවේදී කියන්න සිටින්නේ. ඒ වගේම තමයි ගරු සභාපතිතුමනි ඉතා කෙටියෙන් මා කියන්නේ දැන් අපිට පේනවා අපේ මේ ස්වාධීන රටට බටහිර රටවල් විශේෂයෙන්ම කැනඩාවේ මහ කොමසාරිස්තුමා එහෙම නැත්නම් ඇමරිකාවේ තානාපතිවරිය අපේ රටේ අභ්‍යන්තර කටයුතු වලට ඇඟිලි ගන්නවා. Now yesterday the Canadian High Commissioner visited North and met the Tamils who tried to create communal conflict or religious conflict at Kurundi. They tried to destroy the Dagaba, which is 2,000 years old. He goes and meets him. It is a disgraceful act, highly uncalled for, beyond the mandate of diplomatic protocol. It is a contemptuous act, and I strongly recommend that he be notified person non grata and person unacceptable and unwelcome in this country. අපේ රටේ වසර 2000කට පැරණි ඓතිහාසික කුරුන්දි විහාරයේ සමහර දෙමළ දේශපාලකයන් බලෙන් ශිවලිංග තියලා යුද පූජා කරලා පුද පූජා කරලා අනවශ්‍ය ආගමික ගැටුමක් ඇති කරනවා නම් ඒ වෙලාවේ ගිහිලා ඒ දේශපාලකයන් හමු වෙන එක ඒ දේශපාලකයන් හමු වෙන නිවසට යන එක සිංහල බෞද්ධයන්ට කරපු මහත් වූ අගෞරවයක්. ඒ නිසා ඒ අනවශ්‍ය විදිහට මේ ගැටුමට මැදිහත් වෙන ඔව්ව රටින් නිර්පාය හැරිය යුතුයි කියලා මම මේ අවස්ථාවේදී යෝජනා කරනවා. ඒ වගේම තමයි ජූලි චන් ඇමරිකන් තානාපතිය උතුරට ගිහින් අද බෙදුම්වාදී දෙමළ පක්ෂවල නායකයින් හම්බ වෙනවා. She meets ITAC, she meets TPNA, Plot and Tello leaders and talks about the political problems of the country. US should not have any political interest in our country. Julie Chang is a smart lady, we know. She immigrated to US from Korea, raised in California, joined foreign services in 1996 in the first cohort of the Thomas R. Pickering Fellowship Program, recipient of Presidential Rank Award and Secretary Distinguished Honor Award, and she speaks Korean language, Japanese
Japanese language, Spanish and Khmer language in addition to English. But I think she must adhere to the conditions laid down in Vienna Convention on diplomatic relations. They have a duty. Honourable MP, you have 2 more minutes. Not to interfere in the internal affairs of the state. She came as ambassador to Sri Lanka on the 10th February 2022, a month before protesters attempted to attack President Gotabaya's private residence. From the time she took office, we have observed that she is interfering into our domestic affairs, violating the Vienna Convention. Once the Federation of National Organizations has asked her not to create an anti-China frenzy by insisting that China is behind the delay in Sri Lanka's debt structuring process. Said Chang is trying to mislead the people and to create animosity between Sri Lanka and China. They also asked if US is concerned about Sri Lanka. US has printed $3 trillion in 2022, and why don't they use some to help us? Also on the day, Presidential Secretariat was freed from illegal occupants on July 22nd last year. She tweeted, deeply concerned about actions taken against protesters in the middle of the night. We urge restraint by the authorities to immediately access to medical attention for those injured. Acts of anarchy are defended and justified in the name of strong democracy. This kind of intrusive comments amounts to interference in the internal matters of a sovereign state. Mr. Daya Gamage, a retired Foreign Service national political specialist, worked in US State Department for 30 years, has written an article named The Two-Faced Ambassador. Chang's actions highlights US double standard. He writes, 6 weeks after September 11th, US Congress passed USA Patriot Act. Neither discussion nor amendments permitted, and members barely had the time to read the bill before they were forced to cast a vote on it. All the obnoxious provisions of the USA Patriot Act were in operation till the promulgation of Freedom Act in 2015. But on Sri Lanka's proposed anti-terrorism bill, Julie Chang expressed a strong desire. Honourable Member, your time is over. Discussions, Please both public and parliamentary, said certain aspects of proposed bill falls outside of international standard. So that's the thing. And lastly, give me another 1 minute. I like to quote Mrs. Shivanti Ranasinghe in one of her articles. She says, if Chang fails to note the growing resentment towards her, the consequence can be catastrophic. The current trend is to set up go-home village and create public mayhem till the offending individual is ousted. Please wind up. Both the democratically elected president and premier were thus removed. Therefore, it should not surprise any if anti-Chang protesters suddenly declare the US Embassy as the Julie Chang Go Gama. Would Chang then simply catch the next plane out of Thailand as the peaceful protesters smashed up the US property? වෙනත් රටවල තමාගේ රටේ අභිමානීය ස්වාධීනත්වයට ආරක්ෂා කරනවා. අපි මොනතරම් කුඩා රටක් ආර්ථිකයෙන් ශක්තිමත් නොවුනත් අපේ අභිමානය අප රැකගත යුතුයි. රටවල් උරුණ කරන්නේ නැතුව අපේ ස්වාධීනත්වය රැකගන්න හැකිනම් ඒක තමයි දක්ෂ රාජතන්ත්‍රය. එහෙම නැති වුණොත් ඔවුන්ගේ උපාධිය ලබා ගන්න නිවටව දැනීම වැටීම. Honourable SV Radhakrishnan MP, you have 3 minutes.